අයිබෝවන් සුබ දවසක් මගේ යාලෝ හැමෝටම. ඔන්න ඉතින් අපි අදත් ආවා ඉලෙක්ට්‍රොනික වලට ආස, ඉලෙක්ට්‍රොනික ගැන හොයන. ඔයාලා වෙනුවෙන්ම හැදුන ලංකාවේ එකම හොඳම YouTube channel එක SL Crack Basic Electronic 7 වෙනි කොටස අරගෙන. ඉතින් මේ විදිහට අපි වීඩියෝ කොටස් 6ක් කරලා ඉවර කරලා තිනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් දැම්ම අනිවාර්යෙන් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම හැපෙත් bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම කියන්න කැමති ඔයා පළවෙනි වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ කරුණාකරලා මේ වීඩියෝ එක නතර කරලා මුලට ගිහිල්ලා basic electronic 1 2 3 4 5 6 කොටස් පිළිවෙලට බලාගෙන ඉන්න. එතකොට තමයි මේක හරියටම ඔයාලගේ ඇඟට ගන්න පුළුවන්. ඉතින් මම මේ දේ හරියටම ඔයාලට දෙද්දි ඔයාලා දැනගන්න ඕන හරියටම මේ දේ මගෙන් අරගන්න. ඉතින් නැවතත් කියන්නම් දැන් ලැබෙන ප්‍රතිචාර නම් ඉහළයි. හොඳ ප්‍රතිචාර channel එකට ලැබෙනවා. ඒ වගේම ස්තුති කරන්න ඕන මාව මේ වෙද්දි subscribe කරලා ඉන්න සියලුම දෙනාට. දැන් 360කට වැඩි ප්‍රමාණයක් මේ වෙද්දි subscribe කරලා තිනවා. ගොඩක් ස්තුතියි. ඒ වගේම comment කරපු සියලුම දෙනාට, මාව like කරපු සියලුම දෙනාට, ඒ වගේම මාව share කරපු සියලුම දෙනාට බොහොමත්ම ස්තුතියි. ඉතින් comments බැලුවම මටම තේරෙනවා මගේ channel එක කොයිතරම් මට්ටමක ඉන්නවද, කොයිතරම් පිරිසක් මේකට කැමතිද, මගේ videos කොයිතරම් quality ද, ගුණාත්මක බව කොහොමද කියලා comments බලපුවාම ඕනම කෙනෙකුට තේරෙනවා. ඉතින් මේ කරන පිළිවෙලට දිගටම ඔයාලා කරගෙන යන්න මට දෙන්න පුළුවන් දේ මං හරියට වෙලාවට ගානට ඔයාලට දෙනවා. ඒ ගැන කිසිම සැකයක් හිතාගන්න එපා. ඉතින් ඉස්සරහටත් මාත් එක්ක ඉන්න, මගේ videos බලන්න, like කරන්න, comment කරන්න, අනිත් අයත් බලන්න share කරන්න. එච්චර ඔයාලගෙන් වෙන්න ඕන. මම දෙන්න පුළුවන් උපරිම මම ඔයාලට දෙනවා මගේ දැනුම. රයිට්, වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. මේ SL Crack Basic Electronic 7 වෙනි කොටස. SL Crack Basic Electronic 7 වෙනි කොටස Variable Resistors. අපි අද කතා කරන්නේ විචල්‍ය ප්‍රතිරෝධක, එහෙම නැත්නම් Variable Resistors ගැන. ඉතින් ඔයාලට මේ හරිය ඔයාලට බලා ගන්න පුළුවන් Variable Resistors කීපයක් තියෙනවා. බලන්න මෙතන කියලා තියෙනවා මෙය අගය වෙනස් කළ හැකි ප්‍රතිරෝධක වර්ගයකි. Right. එතකොට අගය වෙනස් කරන්න බැරි ප්‍රතිරෝධක තියෙනවා, ඒවා fixed resistors. ඉතින් ඒව පිළිබඳ අපි මේ විදිහට කතා කරලා ඉවරයි. ඒව පිළිබඳ සියලුම තොරතුරු අපි videos 6කින් විතර කතා කරා. අපි basic electronic 6 වෙනි කොටසේ A B C D E කියලා මේ සියලුම fixed resistors, එහෙම නැත්නම් ස්ථිර ප්‍රතිරෝධක ගැන සියලුම කොටස් අපි තොරතුරු හැමදේම කතා කරලා ඉවරයි මේ විදිහට. ඉතින් ඒව බලලා නැත්නම් ඔයාලා අනිවාර්යෙන් ගිහිල්ලා ඒවට ඒව බලන්න. Right. අපි බලමු අද මේ විචල්‍ය ප්‍රතිරෝධක, එහෙම නැත්නම් variable resistors ගැන. ඉතින් මේවා අගය වෙනස් කරන්න පුළුවන් ප්‍රතිරෝධක වර්ගයක්. ඉතින් අගය වෙනස් කරන්න පුළුවන් කියන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ බලන්න මෙතන මේ තියෙන මේ resistor එක, මේ variable resistor එකේ අගය මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් 50k. right. එතකොට දැන් ස්ථිර ප්‍රතිරෝධකයක 50k කියලා සඳහන් කරලා තිබ්බොත් එහෙම ඒ අගය එහෙමම ස්ථිරවම 50k තමයි. හැබැයි මේ variable resistor එක 50k කියලා මෙතන සඳහන් කරලා තිබ්බොත් එහෙම බිඳුවේ සිට 50 දක්වා පරාසයේ ඕනෑම වගයක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ 50k කියලා තියෙන resistor එක variable resistor එකක් නම් ඒකෙන් අපිට ලබා ගන්න පුළුවන් ohms 10ක් ලබා ගන්න පුළුවන්, ohms 20ක්, ohms 30ක්, නැත්නම් 1k, නැත්නම් 20k, නැත්නම් 30k. අන්න ඒ වගේ අපිට කැමති අගයක් මේ කන්ට්‍රෝල් එකෙන් කරකවලා මේ කන්ට්‍රෝල් එක සීරුමාරු කරලා අපිට ඕනම අගයක් ලබා ගන්න පුළුවන්. අන්න ඒකයි මේකේ අගේ වෙනස් කරන්න පුළුවන් හින්දා තමයි variable resistors කියලා කියන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන variable resistor එකේ සිම්බල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති ස්ථිර ප්‍රතිරෝධකයේ සිම්බල් එක කොහොමද? ඒක මේ E තලයේ නැතුව තමයි ස්ථිර ප්‍රතිරෝධක සිම්බල් එක. ඉතින් වේරියබල් රෙසිස්ටර් අඳුර ගන්න ලේසි. රෙසිස්ටර් මාක් එක, රෙසිස්ටර් සිම්බල් එකට E තලයක් විතරයි වැඩිපුර එකතු වෙලා තියෙන්නේ. මෙන්න බලා ගන්න.
ඉතින් මෙන්න මෙහෙම තමයි මෙන්න මේ මාක් එකෙන් තමයි අපි මේක variable rest track කියලා පරිපථ පූර්වක තිබ්බොත් අපි අඳුරගන්නේ මම නැත්තම් circuit එක diagram circuit diagram එක තිබ්බොත් මෙන්න මේ වගේ මාක් එකක් අපි දන්නවා එතනට variable rest එකක් තමයි එන්න කියලා. Alright අපි next slide එකට යමු. Alright බලන්න variable rest ප්‍රධාන වශයෙන් වර්ග දෙකකට බෙදෙනවා. බලන්න පළවෙනි එක තමයි පාලක අනිත් එක පෙර සැකසුම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරි පාලක. ඊට පස්සේ මේ හරි තියෙනවා පෙර සැකසුම් කීපයක්. ඉතින් මොකද්ද මේ පාලක? පාලක කියන්නේ control ඉංග්‍රීසියෙන් නම් control. මේ control පාලක කියලා හඳුන්වන්නේ මේ control දාලා තියෙන්නේ යම්කිසි උපකරණයක් පාවිච්චි කරන පුද්ගලයාට අවශ්‍ය පරිදි වෙනස් කර ගැනීම සඳහා. උදාහරණයක් විදිහට ඔයාලා දැකලා ඇති ගුවන් විදුලි යන්ත්‍රය සද්දි වොලියුම් එක අඩු වැඩි කරගන්න ඇම්ප් වල ඔයාලා අර කන්ට්‍රෝල් එක වොලියුම් කන්ට්‍රෝල් එක කියන්නේ අන්න වොලියුම් එක කරකවලා කන්ට්‍රෝල් කරලා අපිට ඕන සවුන්ඩ්ස් ප්‍රමාණය අපි ලබා ගන්න මෙන්න මේ වගේ කන්ට්‍රෝල් පාවිච්චි කරලා. එතකොට මේ ප්‍රීසෙට් පෙර සැකසුම් කියන්නේ පරිපථයේ ඇතුළත, ඒ කියන්නේ උපකරණය, එම උපකරණය නිෂ්පාදනය කරන නිෂ්පාදකයා විසින් හසුරවන්න පෙර සැකසුම්. ඒ කියන්නේ උපකරණය නිෂ්පාදනය කරන පුද්ගලයාට හෝ නැත්නම් එම උපකරණය අලුත් වැඩියා කරන පුද්ගලයාට සීරුමාරු කිරීම සඳහා තමයි මේ පෙර සැකසුම් හදලා තින්නේ. ඒවා කිසිසේත්ම මේක පාලනය කරන මේ උපකරණය භාවිතා කරන පුද්ගලයාට කරකවන්න නෙමෙයි මේ ප්‍රීසෙට් තියෙන්නේ. එම ඒ සර්කිට් එක පිළිබඳව දැනුමක් නැතුව ඔයාලත් මේ සර්කිට් එක මේ වගේ ප්‍රීසෙට් තියනවා දැක්කොත් එහෙම කරකවන්න යන්න එපා. ඒ වගේ මොන වගේ තත්වයකට ඒක වෙනස් වෙනවද කියලා ඔයාලට අවබෝධයක් නැත්නම් ඒ වැඩේ කරන්න යන්න එපා. ඉතින් මේ කන්ට්‍රෝල් මේ පාලක තියෙන්නේ මේක පරිහරණය උපකරණය පරිහරණය කරන පුද්ගලයාට ඕන විදිහට වෙනස් කරගන්න ප්‍රීසෙට් හදලා තියෙන්නේ පරිපථයක් නිෂ්පාදනය කරන පුද්ගලයාගේ ප්‍රයෝජනය සඳහා. රයිට්. එතකොට මේ කන්ට්‍රෝල් තවත් කොටස් දෙකකට බෙදෙනවා. මෙන්න මේ බලන්න පාලනය කරන විධිහනුව රොටරි සහ ස්ලයිඩින් කියලා. ඉතින් රොටරි එක තමයි මේ වලට මෙතන බලා ගන්න පුළන්නේ වෙනස් කරන්න රවුමට අගේ වෙනස් කරන්න තියෙන අපිට කරකවල වල ඇම්ප් වල එහෙම රවුමට කරකවල. ස්ලයිඩින් කියන්නේ ඔයාලා දැකලා ඇති අර ඉස්සර රේඩියෝ වල උඩට පහළට කන්ට්‍රෝල්ස් මට මෙතන හොයා ගන්න බැරුණා කන්ට්‍රෝල් එකක් දාන්න. ඔයාලා මං හිතන්නේ දන්නව ඇති. ඔය පරණ රේඩියෝ වල එන්නේ දිග අතට වොලියුම් කන්ට්‍රෝල් එක කරකවන්න නෑ. එක පැත්තකට මෙහෙම වැඩි කරපුවාම සද්ද වැඩි වෙනවා. අනිත් පැත්තට කරපුවාම අඩු වෙනවා. දිගට රේඛීව තමයි. ඒක තමයි මේ ස්ලයිඩින් කියලා කියන්නේ. රයිට්. එතකොට අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. රයිට්. ඉතින් අපි මේකේ ව්‍යුහය ගැනත් හොයා ගන්න එපා. ඔන්න බලන්න. මේක තමයි මේ variable control එක ඇතුළත තියෙන diagram එක. මේ ඇතුළත සටහන ව්‍යුහය තමයි ඔයාලට දැන් මේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලට මතක ඇති කලින් අපි ස්ථිර ප්‍රතිරෝධකවල කාබන් තවරලා තීරුවක් කපලා අයින් කරලා අවශ්‍ය ප්‍රතිරෝධකage අපි හදාගත්තද රයිට්. දැන් මේකෙදි වෙන්නේ බලන්න මේ කලුවට තියෙන්නේ කාබන් තීරුව රයිට්. මේ වගේ ප්ලේට් එක මෙහෙම කාබන් තීරුව තියෙනවා. ඊට පස්සේ කාබන් තීරුව දෙකේ දෙපැත්තේ මෙහෙම අග්‍ර දෙකක් ඇරගෙන තියෙනවා. ඊට පස්සේ මැද ස්ලයිඩ් එකට, ඒ කියන්නේ මේ ඔයාලට පේන මෙන්න මේ කන්ට්‍රෝල් එක, අපි කරකවන කන්ට්‍රෝල් එකට වයිපර් එකක් තහඩුවක් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් අපි මේ කරකවද්දි මොකද වෙන්නේ? මේ වයිපර් එක මේ බිඳුවේ ඉඳලා මෙහෙම අපිට මෙතනට වෙනකන් කරකවන්න පුළුවන්. ආයෙත් ආපස්සට මෙහෙම කරකවන්න පුළුවන්. මෙන්න මේ ස්ලයිඩ් එකේ ඉඳලා සම්බන්ධ වෙන වයිපර් එක. ඉතින් මේකත් යකඩ තහඩු. අන්න ඒ අග්‍රයට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ මේකේ කන්ට්‍රෝල් එකේ මැද අග්‍රය. රයිට්. ඉතින් එතකොට සිද්ධ වෙන්නේ දැන් ඔයා හිතන්න මේක 51කේ කන්ට්‍රෝල් එකක් කියලා. එහෙනම් මේ වයිපර් එක මෙතනට මේ හරියට කරකවලා තිබ්බොත් එහෙම ඕම්ස් බිඳුවයි. ඒ කියන්නේ කිසිම බාධාවක් නැහැ. අපිට මෙතනින් මෙහෙම වයිපර් එකට හරහා කනෙක්ෂන් එක තියෙනවා. කිසිම බාධාවක් නැතුව අපිට ගන්න සිග්නල් එක හරි මොකක් හරි කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ වෙන්නේ මේක කරකවන්න මේ දුර වැඩි වෙන්න මේකේ බාධාව වැඩි වෙනවා. ඉතින් මේ හරිය 51කේ නම් මේ කන්ට්‍රෝල් එක 51කේ එකක් නම් මෙතනට කරකවපුවම උපරිම අගය 51කේ
අපිට ලැබෙනවා. ඉතින් මේ ප්‍රතිරෝධකයේ මේ තියෙන මේ කාබන් තීරුවේ පළල අඩු වැඩි කරලා ඝනත්වය අඩු වැඩි කරලා තමයි මේ ප්‍රතිරෝධකයේ අපිට ලැබෙන්නේ. ඉතින් මේකේ මේ සඳහන් කරලා තියෙනවා 1 2 3 කියලා ෆින් කනෙක්ෂන් එක. ඉතින් අපි සිග්නල් එක ඉන් කරන්නේ දැන් අපි හිතන්න ගුවන් විදුලි යන්ත්‍රයක ඔඩියෝ එක අපි ඇම්ප් එක කන්ට්‍රෝල් නම් කරනවා නම් මේ පළවෙනි පින් එකට සිග්නල් එක දෙනවා. රයිට්. පළවෙනි පින් එකට සිග්නල් එක දීලා දෙවෙනි එකෙන් අවුට් එක ගන්නවා. තුන්වෙනි එක ග්‍රවුන්ඩ් කරනවා. එතකොට මොකද වෙන්නේ? මෙතනින් එන සිග්නල් එක මේ හරියටම මේ වයිෆයි කරකලා තිබ්බොත් එහෙම සද්දේ හොඳටම වැඩි. රයිට්. ඊට පස්සේ මේක මේ මැදකට ඉදරෙද්දි සද්දේ අඩු වෙනවා. මොකද මේ වයිපර් එක මේ ග්‍රවුන්ඩ් එකට එන්න එන්න කිට්ටු වෙනවා. මෙහි පැත්තෙන් එන බාධාව වැඩි වෙනවා. ඉතින් මෙහෙම කරකවල කරකවල මේ හරියට ඉදරාපුවම ග්‍රවුන්ඩ් එක උපරිම සිග්නල් එක අවුට්පුට් එක දෙවෙනි පින් එකට එන්නේ ග්‍රවුන්ඩ් එක. ඒ හින්දා අරෙන් එන සිග්නල් එක එන්නේ නැහැ. එතකොට සද්දේ එන උපකරණයක නම් සද්දේ නැත්තරම නැති වෙනවා. ඉතින් මෙන්න මේ මෙතන 1 2 3 කියලා ගත්ත පින් මේ කන්ට්‍රෝල් එකේ විදිහට අපිට ගත්තොත් එහෙම මෙන්න මේ පැත්තේ ඉඳලා තමයි ගණන් කරගන්න වෙන්නේ 1 2 3 කියලා. ඉතින් මේ රෙසිස්ටර් එකේ මෙන්න මේ විදිහට තමයි ක්‍රියාකාරීත්වය. මේ ක්‍රියාකාරීත්වය හරියට තේරුණාට පස්සේ මේ පින් කනෙක්ෂන් 1 2 3 කියලා ඕනේ නැහැ. අපිට අවශ්‍ය විදිහට මේ රෙසිස්ටරේ වෙන්නේ මෙන්න මේකයි, මේක ඇතුලේ කාර්ය සිද්ධ වෙන කාර්යය මේකයි කියලා අපිට තේරුණාට පස්සේ මේක අපිට මේ පින් ටික අපිට ඕන විදිහට හසුරවා ගන්න පුළුවන්. අපි දන්නවා මැද පින් එක තමයි ඇඩ්ජස්ටබල් පින් එක. අපිට මේ දෙකෙන් දෙපැත්ත අපිට මාරු කරගන්න මේ දෙක ඕන එකක් ග්‍රවුන්ඩ් එක විදිහට ගන්න පුළුවන්. වැඩේ තියෙන්නේ කරකවන පැත්තට අනිත් පැත්තට කරකවපුවම තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ඒ හින්දා අපිට පින් මාරු කරගෙන මේක වෙන්නේ මොකද්ද කියලා අපිට දැන් අඳුරගත්තම මේක අපිට පැහැදිලි වෙනවා. ඉතින් තව දෙයක් බලමු. මෙන්න මේක කන්ට්‍රෝල් එකේ කන්ට්‍රෝලින් සිස්ටම් එක අනුව තවත් කොටස් දෙකකට බෙදෙනවා. බලන්න ලොග් කන්ට්‍රෝල්. ලොග් කන්ට්‍රෝල් තියෙනවා. ඊළඟට ලීනිය කන්ට්‍රෝල්. මේ මොකද්ද ලොග් කන්ට්‍රෝල් උයි ලීනිය කන්ට්‍රෝල්? මම හිතන්නේ ලොග් හරි ලඝු හරි වෙන්න ඕන. මේක ලඝු කන්ට්‍රෝල් හරි මට හරියටම මීටර නෑ. එන්න ඕන ලොග් කන්ට්‍රෝල්ද ලඝු කන්ට්‍රෝල්ද? ලඝු පාලක. ලඝු කියන්නේ සිංහලෙන්නේ. ලොග් කන්ට්‍රෝල් තමයි එන්න ඕන. ලඝු පාලක කියන්නේ සිංහලෙන් එනවා. රයිට්. බලමු මේ ලොග් කන්ට්‍රෝල් එකයි ලීනිය කන්ට්‍රෝල් එකයි මොකද්ද කරන්නේ කියලා මම කියන්නම්. ලොග් කන්ට්‍රෝල් අඳුරගන්න මම විශේෂම දෙයක් කියන්න. මෙන්න මේ ඉංග්‍රීසි අකුරක් ඔයාලා දකින්න ඇති. මෙන්න මෙතන බලන්න මේ B50K කියලා සඳහන් කරලා තියෙනවා. එහෙම නැත්නම් A50K කියලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දෙක තමයි මේ කන්ට්‍රෝල් වල විශේෂයෙන්ම එන්නේ. රයිට්. එතකොට මේ B කියන්නේ ලොග් කන්ට්‍රෝල්. ලොග් කන්ට්‍රෝල් කියන්නේ ප්‍රතිරෝධක අගය එක සමාන මට්ටමකින් නෙමෙයි වැඩි වෙන්නේ. වැඩි වෙන මට්ටම පරස්පර විදිහට තමයි වෙන්නේ. ඒතකොට ලීනියර් කන්ට්‍රෝල් කියන්නේ එක සමාන තමයි මේ අගේ වැඩි වෙන්නේ. මම ඒක පැහැදිලි කරන්නම්. දැන් හිතන්න මේක ලීනියර් කන්ට්‍රෝල් එකක් කියලා. රයිට්. මෙතන මේකේ ලීනියර් කන්ට්‍රෝල් එකක් තියෙනවා නම් මේක 50K කියලා හිතන්නකෝ. 50K නම් රෙසිස්ටරේ එක සමානද? සාමාන්‍යයෙන් මෙතනට විතරෙද්දි මේක අපි හිතමු වයිපර් එක මෙතන ඉඳලා මෙතනට විතර වෙද්දි 10කින් වැඩි වුණා නම් මෙතනට එද්දි තව 10කින් වැඩි වෙන්නේ. මෙතනට එද්දි තව 10කින් වැඩි වෙන්නේ. මෙතනට එද්දි තව 10කින්. කියන්නේ සමානව තමයි වැඩි වෙන්නේ. ලීනියර් කන්ට්‍රෝල් බයි ලොග් කන්ට්‍රෝල් වල සමානව නෙමෙයි වැඩි වෙන්නේ. සාමාන්‍ය හිතන්න මෙතනදී මෙතනට එද්දි 10කින් වැඩි වුණා නම් ලොග් කන්ට්‍රෝල් වල මෙතනට එද්දි 20කින් වැඩි වෙනවා. මෙතනට එද්දි 30කින් වැඩි වෙනවා. මෙතනට එද්දි 50යි. අර 10ෙන් 10 නෙමෙයි වැඩි වෙන්නේ. මේක ඊට වඩා වැඩියෙන් වැඩියෙන් වැඩි වෙනවා. ඒක තමයි මේ ලොග් කන්ට්‍රෝල් කියලා කියන්නේ. ඉතින් ලොග් කන්ට්‍රෝල් එක අඳුර ගන්න පුළුවන් ඒ අගේ ප්‍රතිරෝධකයේ අගේ ඉස්සරහට B අකුර යොදලා තිනවා. ඉතින් එහෙම නැතුව එක සමාන්තරව සමාන ගානකින් වැඩි වෙන කන්ට්‍රෝල් වල ලීනියර් කන්ට්‍රෝල් ඒකේ මුලට A අකුර සඳහන් කරලා තිනවා. ඉතින් මේක ගොඩක් දුරට වොලියුම් කන්ට්‍රෝල් විදිහට තමයි අපිට ඇම්ප් වල තමයි මේ කන්ට්‍රෝල් එක ගොඩාක් දුරට ඔයාලට බලා ගන්න පුළුවන්නේ සවුන්ඩ් සම්බන්ධව පැත්තේ තමයි මේ අපිට වොලියුම් කන්ට්‍රෝල් එක මේ පාලක විචලන ප්‍රතිරෝධකයේ දැක ගන්න පුළුවන්නේ. ඉතින් ප්‍රීසෙට් නම් හැම පරිපථයකම වගේ ගොඩාක් දුරට තියෙනවා. මොකද අපට අවශ්‍ය ප්‍රතිරෝධකයක්
ඕන විදිහට කිසිම ගැටලුවකින් තොරව ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්‍රීසෙට් වලින් ඉතින් චූටි චූටි පරිපත හදද්දී අපි බෙහෙවින්ම වැඩිපුරම භාවිතා කරන්නේ මෙන්න මේ ප්‍රීසෙට්. ඉතින් අපි පොඩි සර්කිට් සඳහා මේක භාවිතා කරනවා අඩුයි, මොකද මේක මිලෙනුත් වැඩි, මේක අපිට භාවිතා කරන්න වෙන්නේ නැහැ එච්චර. ඉතින් අපි ගොඩක් දුරට පාවිච්චි කරන්නේ මෙන්න මේ ප්‍රීසෙට් වර්ග දෙක තමයි. ඉතින් මේ ප්‍රීසෙට් වල නම් අගය මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා, 100 එකේ 500 එකේ හරි 50 එකේ හරි ඒ අවශ්‍ය අගය මෙන්න මේකේ මෙතන ප්‍රින්ට් කරලා තියෙනවා. ඉතින් මේකත් මෙතනට ස්ක්‍රිප්ට් නියනක් දාලා කරකවන්න. දැක්කන මේක හදලා තියෙන්නේ භාවිතා කරන පුද්ගලයාට කරකවන්න නෙවෙයි. ඉතින් මොකක් හරි ටූල් එකක් ඕන මේකේ ඇඩ්ජස්ට්මන්ට් එක කරලා අපට ඕන අගය ලබා ගන්න. ඉතින් මේකෙත් එහෙමයි, මේකටත් මේ ටූල් එකක් භාවිතා කරලා තමයි මේකේ ප්‍රතිරෝධක අගය ලබා ගන්න ඕන. රයිට්. එතකොට මෙන්න මේ රෙසිස්ටර්ස් වල මේ ප්‍රීසෙට් එකේ අගේ තියෙන්නේ කෝඩ් එකකින්. අපි ඔයාලට මතක ඇති මම SMD වල කරා කෝඩ් එක, අන්න ඒ විදිහට තමයි මේකේ බලන්න 504. අන්න ඒ වගේ ඔයාලට මතක ඇති මම SMD වල කරා කෝඩ් එක 102 103 104 අන්න ඒ වගේ 203 204 අන්න ඒ වගේ එන්නේ SMD කෝඩ් එක විදිහටම තමයි මේ රෙජිස්ටර්ස් වලත් කෝඩ් එක දාලා තියෙන්නේ. මේ කෝඩ් එක දිග ඇරලා මේක ඇතුලේ හැංගිලා තියෙන ප්‍රතිරෝධක අගය ගන්නෙ කොහොමද කියලා මම ඔයාලට කියලා දීලා තිනවා. ඉතින් මතක නැත්තම් ආයෙත් යන්න ඒ වීඩියෝ එක ගිහිල්ලා බලලා මේක තේරුම් ගන්න. ඉතින් ඒ වගේ අංක කෝඩ් එකක් තමයි මේකේ තියෙන්නේ අගේ. ඉතින් මේ දෙකේම අගේ සඳහන් කරලා තිනවා, කිසිම කෝඩ් එකක් ඕනේ නැහැ අපිට සඳහන් කරලා තියෙන අගේම ගන්න පුළුවන්. ඉතින් මේකේ මෙතන හරි එහෙම නැත්නම් මෙතන මෙන්න මෙතන හරි මේකේ අනිවාර්යෙන් අගේ ප්‍රින්ට් කරලා තියෙනවා මේ කන්ට්‍රෝල් දෙකේ. මේ කන්ට්‍රෝල් එක නම් අනිවාර්යෙන් මෙන්න මේ තහඩුවේ මෙතන ප්‍රින්ට් කරලා තියෙනවා ඒකේ අගේ. රයිට්. ඉතින් වේරියබල් රෙසිස්ටර්ස් වල ඔච්චරයි කියන්න තියෙන්නේ. මොනහම හරි තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. මොන හරි දැනගන්න ඕන නම් මම ඒ කමෙන්ට් එකට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙන්නම්. රයිට්. එහෙනම් වොලියුම් කන්ට්‍රෝල් වල ඔච්චරයි වලට දැනගන්න තියෙන්නේ. රයිට්. අපි වීඩියෝ එක නතර කරමු. රයිට්. ඉතින් SL crack basic electronic 7 වෙනි කොටස ඔන්න විදිහට තමයි ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම තමයි මොන හරි කියන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම මේක අනිත් අයට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම නැවතත් කියන්න කැමති, ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ bell icon එක click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට tag ගාලා ගෙන්න ගන්න පුළුවන්. රයිට්. ඉතින් අපි යනවා අදට මේ වගේම සුපිරි වීඩියෝ එකක් ලැබෙන සතිය ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි නැවත හමු වෙමු, අදට සමුගමු, ගිහිල්ලා එන්නම්.